ක්‍රොස්ඕවර් අත නිර්මාණය කරද්දී අපි මුලටම කරන්නේ බ්ලොක් එකක් හදාගන්න. ඒ හින්දා අපිට පුළුවන් කොළයක් දෙකට නවල නැම්ම තමා දෙසට හරවගෙන මුලටම මූලික බ්ලොක් එක අඳින්න. මූලික අතේ බ්ලොක් එක. මම මේ විදිහට අඳිනවා. නැම්මේ ඉඳන් ලක්ෂයක් තියෙනවා. ඊට පස්සේ අඟල් 4.5ක් සම්මතව පල්ලෙහාට ලකුණු කරනවා. ඊට පස්සේ අතේ දිගට අඟල් භාගයක් එකතු කරපු වගේ ලකුණු කරනවා. මෙතනදී අපිට වෙනම වාටියට තියන්න අවශ්‍ය නැහැ. මොකද මේක හරහට කැපෙන නිසා අපිට වාටියට වෙනම තියන්න අවශ්‍ය නැහැ. මේ ලක්ෂ හරහා මම මේ විදිහට තිරස් රේඛා ඇඳ ගන්නවා. ඊට පස්සේ මුලටම කරන්නේ මේ අඟල් 4.5 ලක්ෂය හරහා ඇඳපු තිරස් රේඛාවේ දැන් මම මූලික අතේ කිව්ව විදිහට රැගල් උසට පපුව ප්‍රමාණය අනුව වෙනස් වෙන ප්‍රමාණයන් ඊට පස්සේ අත අගවට දෙකට බෙදලා අඟල් භාගයක් එකතු කරපු වගේ මෙතනදී ලකුණු කර. පස්සේ මේ ලක්ෂ මේ විදිහට යා කරගන්නවා රැගල් රේඛාවෙන් ඉඳන් අත අගට. ඊට පස්සේ කලින් විදිහටම මූලික අත මේ විදිහට ඇඳ ගන්නවා. හරි. අපි දැන් මූලික අත නිර්මාණය කළ ඉවරයි. වෙනසකට තියෙන මේ මූලික බ්ලොක් එකේ වාටිය නැතුව තමයි නිර්මාණය කරන්නේ. දැන් අපි බලමු මේකෙන් ක්‍රොස්ඕවර් අත නිර්මාණය කරන්නේ කොහොමද කියලා. මම මේ රේඛා පොඩ්ඩක් තද්දට ඇඳගත්තා මට මේකේ කැපුවට පස්සේ බලා ගන්න ඕන නිසා. මේ විදිහට කට් මාක් එකක් දා ගන්න අනිවාර්යම. පස්සේ අපි අත දිග ඇරියට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන විදිහ. අපි දැන් මුලටම කරන්නේ මේ අත හොඳට දිග ඇරගෙන මේ හරි මැද තියෙනවනේ අපි කොටස් හතරකට බෙදලා අපේ අත් කට ඇන්නේ මේ හරි මැද ඉඳලා මෙන්න මේ කොනට මේ ආකාරයට රූල තියලා ඇල රේඛාවක් ඇඳගන්න. අපිට එතකොට මේක අවශ්‍ය නැහැ. මෙන්න මේ બ્લોක් එකෙන් අපි කොටස් හතරක් කපා ගන්නවා. රෙද්දේ තියද්දි બ્લોක් එක හත් printer රෙද්ද එක තියෙන විදිහ ගැන සැලකිලිමත් වෙන්න. එතකොට මෙන්න මේ වගේ හැඩයක් තමයි එන්නේ. අපිට මේකෙන් කොටස් හතරක් ඕනේ. printer රෙද්දක අපි මේ අත නිර්මාණය කරනවා නම් ඔයාලා සැලකිලිමත් වෙන්න හොඳ පිටවල් මූණින් අතට තියාගන්න. ඒ ගැන දැනුමක් නැත්තම් පොඩ්ඩක් වෙනම හදලා බලන්න නැත්නම් රෙද්ද අපතේ ආවි. ඒ වගේම විශේෂ කරුණක් විදිහට මේ කට් මාක් එක අනිවාර්යයෙන් අත නිර්මාණය කරන කලින් දාගන්න. අපි දැන් බලමු මේක කොහොමද රෙද්ද තියන්නේ කියලා. ඉතින් මම කලින් කිව්වා වගේ රෙද්දෙන් මට කොටස් හතරක් අවශ්‍යයිනේ. සමාන කොටස් හතරකට මම මේ විදිහට රෙද්දක් අරගෙන දැන් මගේ රෙද්ද නම් හොඳ පිට කන පිට වෙනසක් වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. ඔගොල්ලෝ විශේෂයෙන්ම මතක තියාගන්න ඕනේ printer රෙද්දක් නම් මේක තියෙන විදිහ. මේක තනිපාට රෙද්දක් නිසා මගේ දෙපැත්තම එක සමානයි. ඒ හින්දා ප්‍රශ්නයක් නැති නිසා තමයි මම මේ විදිහට රෙද්ද. මේ විදිහට තියලා පින් එකක් ගහගන්න. මතක තියාගන්න මේ කට් මාක්ස් අනිවාර්යයෙන්ම දාගන්න. මේ විදිහට නවල ඉගැරියට පස්සේ ඕගලන්ට තව දෙයක් කියන්නම්. මම ඕගලන්ට ඕන නම් මෙතන වැඩිපුර අඟල් භාගයක් විතර තියලා කපා ගන්න වාටියට ඇත්තට මේක අවශ්‍ය නැහැ. රෙදි කොටස් කැපුවට පස්සේ මෙන්න මේ ආකාරයට අපි හදා ගන්නවා. මේ ඔයාලට පේනවා ඇති අපි දැන් මේක හදා ගන්න ආකාරය. මේ කට් මාක් එකට මේ කට් මාක් එක තියා ගන්න ඕනේ. තියලා මේක තියන්න කලින් අපි මුලටම මේ වාටිය
මේ වාටියම අහගන්න ඕනේ පයිපින් ඇල්ලුවම ගොඩක් ලස්සනයි ඒ වගේම මේ දෙකේ මෙහෙම අල්ලලා මේ කට් මාක් එක තියලා ඕගලන්ට පුළුවන් මෙතනින් චුට්ටක් මැහුමක් ගහගන්න ඊට පස්සේ අතට අල්ලන්න පුළුවන් මේ දෙක ජොයින් කරන්න යන්න එපා එතකොට කැතයි මේක මයික්‍රෝසෝව අත නිර්මාණය කරගන්න පුළුවන් අද පාඩමේ ඔයාලට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඔයාලා මේ පාඩමෙන් අලුත් දෙයක් ඉගෙන ගත්ත නම් ලයික් එකක් දාන්න. අපේ මහුම් පන්තිය YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. ඉතින් තවත් දවසක අලුත් පාඩම්කින් හමු වෙමු. ගිහින් එන්නම්.